ඇත්තටම මම සුබ පතන්න කැමති ගරු හර්ෂණ නානායක්කාර මගේ මිත්‍ර ඇමතිතුමාට. මේ කක්කූසි වලේ හාදයා කතා වගේ දේවල් නැතුව හරි එතුමාගේ වැදගත්කමට ගැලපෙන, එතුමාගේ ඉගෙනගත්ත ක්ෂේත්‍රයට වැදගත් විදිහේ හොඳ පනතක් ඉදිරිපත් කරලා තියෙනවා. මේ පනත ගැන ඇත්ත වශයෙන්ම අපි කතා කරව විශේෂඥයෝ බොහොමයක් කිව්වා මේ පනත ගැන අපිට විවේචනයක් කරන්න දෙයක් නෑ, මේක ඉතා හොඳ පනතක් කියලා. ඒක නිසා මම ඇත්ත වශයෙන්ම ගරු අධිකරණ ඇමතිතුමාට සුබ පතනවා මෙවන් පනතක් ගෙනීම පිළිබඳව. හැබැයි ගරු ඇමතිතුමනි, මේ පනතේ කාරණා තුනක් පිළිබඳව විතරක් ඔබතුමාගේ අවධානයට මම ගේන්න කැමතියි. මේකේ පනතේ තියෙනවා සෙක්ෂන් 53 යටතේ, ඒකේ සෙක්ෂන් 53(4) මං හිතන්නේ ගරු අජිත් පෙරේරා මන්ත්‍රීතුමාත් ඒක පටන් ගත්තා කියන්න. හැබැයි එතුමාට අවසන් කරන්න වෙලාව ලැබුණේ නෑ. ඒකේ සෙක්ෂන් 53(4) එකේ B section එකේ තියෙනවා whether the මේ ඉංග්‍රීසි එකේ තියෙන්නේ whether the monetary value of the suspected proceeds of crime will be sufficiently high as to justify and necessitate the conduct of an investigation into the suspected proceeds. මං කියවන්නේ නෑ. ඒකේ කියන්නේ මේ මේ ඒ ඒ මේ මේක හරහා මේක ජස්ටිෆයි කරන්න පුළුවන් amount එකක්ද කියන එක පිළිබඳව තමයි ඉංග්‍රීසි ට්‍රාන්ස්ලේෂන් එකේ නම් තියෙන්නේ. සිංහලෙන් කොහොමද දන්නේ නෑ තියෙන්නේ. මං හිතන්නේ ගරු ඇමතිතුමාටත් මේ නෝට් එක ලැබිලා තියෙනවා. ඒකට ඉතින් ඇත්ත වශයෙන්ම යෝජනා කරන්නේ මේකේ ත්‍රෙෂ්හෝල්ඩ් එකක්. යම්කිසි ප්‍රමාණයක් මෙන්න මේ ප්‍රමාණයෙන් ඉහළ වංචනිකව උපයාගත්ත දේපළ අය කරගන්නවා වගේ පනත ඇතුල් කරගන්න පුළුවන් ක්‍රමවේදයක් තියෙනවා නම් වඩා හොඳ වෙයි. මොකද ඔබතුමා දැන් අපි දන්නවා ලංකාවේ තුළ සමහර පනත් තියෙනවා අවුරුදු 100ක් විතර ඒ පනත තියෙනවා. ඔබතුමා ඇමති වශයෙන් ඉන්න කාලේ මේක ක්‍රියාත්මක වෙයි. පස්සේ කාලෙක හරි ඒ මේ ආණ්ඩුවේ වුණත් රුපියල් 1000 2000 10000 proceeds of crime උත් ගන්න මේ පනත භාවිතා කරන තත්ත්වයට පත් වෙන්න හොඳ නැති නිසා ඒක පිළිබඳව ඔබතුමාගේ අවධානය යොමු කරන්න මං ඉල්ලා සිටිනවා. ඒ වගේම තමයි ඊට අමතරව මේකේ මේ ජුඩිෂියල් ඒ කියන්නේ මේ මේකේ තියෙනවා සෙක්ෂන් 71 එකේ, ඒකත් ඔබතුමාට ලැබිලා ඇති. ඒ පිළිබඳව සෙක්ෂන් 71 එකේ තියෙනවා මේ ඉන්වෙස්ටිගේෂන් ඔෆිසර් කෙනෙක්ට තියෙන බලය. ඉතින් මේ පිළිබඳව උසාවියට වාර්තා කරන්න පුළුවන් ක්‍රමවේදයක්. යම් කිසි එක්කෙනෙක්ගේ පුද්ගලයෙක්ගේ දේපළ රාජසන්තක කරන්න යනවා නැත්නම් ඉන්වෙස්ටිගේෂන් එකක් ආරම්භ කරනවා නම් ඒකත් මං හිතන්නේ අජිත් පෙරේරා ඇමතිතුමා කිව්වා වගේ ලංකාවේ පොලිසිය තුළ පොලිසියේ තියෙන සමහර ගැටලු නිසා මේක අබියුස් වෙන්න පුළුවන්. ඒක නිසා ඒ කාරණේ පිළිබඳව ඔබතුමාගේ අවධානය යොමු කරන්න කියලා මං ඉල්ලා සිටිනවා. අවසාන වශයෙන් කාරණයක් තියෙනවා. මං හිතන්නේ මේක හරහා මං හිතන්නේ මේ කතාව ආරම්භ කර ලක්මාලි මන්ත්‍රීතුමියත් සඳහන් කරා Proceeds of Crime Management Authority එක පිළිබඳව. මං හිතන්නේ මේකෙන් මේ ලබා ගන්න දේපළ මේ දේපළ මේ මේ Proceeds of Crime Management Authority එකෙන් තමයි මේක මැනේජ් කරන්නේ. ඉතින් මේකේ ඔෆිසර්ස්ලා 11ක් මෙම්බර්ස්ලා 11ක් මං හිතන්නේ පත් කරනවා. ඒ 11න් හතරක් ඇවිල්ලා සෙක්‍රටරීස්ලා 7 දෙනෙක් ඇමතිතුමා තමයි පත් කරන්නේ. ඒකේ මං හිතන්නේ ඇමතිතුමා පත් කරනකොට ඒක ඉන් කොන්කරන්ස් විත් මං දැක්ක චාටර්ඩ් ඇකවුන්ටන්ට් නම් ඒගොල්ලන්ගේ සංගමයෙන්, එන්ජිනියර්ස්ලාගේ සංගමයෙන් එහෙම ගන්නවා. ඉතින් මේ පත් කිරීමේදී මේගොල්ලන්ගේ ගෙන ගෙවීම් පිළිබඳව මේකේ කිසිම සඳහනක් නෑ මේ පනතේදී. ඉතින් මේ ගෙවීම් පිළිබඳව කීයද මේගොල්ලන්ට ගෙවන්නේ, මාසිකවද අවුරුද්දකද කීයද මේ ගෙවීම කරන්න කියන එකත් පනතේම සඳහන් කරා නම් හොඳයි. මොකද ඔබතුමා නැතත් මේ ඉදිරියට හරි එන්න ඉන්න ඇමතිවරු මේ පත් කරන 7 දෙනාගේ දෙන රෙමියුනරේෂන් මේ ප්‍රොසීඩ්ස් ඔෆ් ක්‍රයිම් වලින් ලබා ගන්න දේපළ වලින්, ඒ දේපළ ලබා ගැනීම එතන පොඩි ඉෂුව එකක් තියෙනවා. මොකද ඇමතිතුමා නම් ඒ රෙමියුනරේෂන් එක තීරණය කරන්නේ. ඒ රෙමියුනරේෂන් එක දැන් කාලේ නැතත් ඉදිරි අනාගතයේදී ඒ රෙමියුනරේෂන් එක තියාගෙන තව විනාඩියක් කාලයක් තියෙනවා. අවසන් කරනවා. ඒ ඇමතිතුමා මේක ඉන්ෆ්ලුවන්ස් කරන්න පුළුවන් වෙයි කියලා හිතනවා. අවසාන වශයෙන්ම ගරු මන්ත්‍රීතුමිය මම මේ කාරණාව මේ සභාවේ ඇත්තටම සඳහන් කරන්නත් මම අකමැතියි. හැබැයි පසුගිය විවාදයේදී අන්තිම පැය දෙක ඇතුළත මේ සභාව ඇතුළේ සභානායකතුමා යම් ප්‍රකාශයක් සිදු කරා. ඒ ප්‍රකාශය මං ඉතා තරයේ හෙලා දකිනවා. මං හිතන්නේ පහුගිය ආණ්ඩුවලත් බැසිල් රාජපක්ෂ එතුමාටත් කියන්නේ BR කියලා. පහුගිය ආණ්ඩු පෙරලෙන්න, පහුගිය ආණ්ඩු අනාශ වෙන්න ඒ BR කාරණේ. මේ සභානායකතුමාත් ඇතුළට එනවා. බිමල් රත්නායක එයත් BR තමයි. එතුමාගේ ඒ පහු අන්තිම පැය ඇතුළත එතුමා සඳහන් කරපු කාරණා ඉතාමත්ම පෞද්ගලික මඩ ගැසීමක්. මම ආණ්ඩු පක්ෂයේ ඇමතිවරයෙක් පිළිබඳ මම පැහැදිලි චෝදනාවක් ඉදිරිපත් කරා. ඒ චෝදනාවට පැනික් වෙලා ඉතා පහත් මඩ ගැසීමේ ප්‍රහාරයක් දියත් කරා. පහුගිය ආණ්ඩුව කාලයේදී රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමා උතුර සහ නැගෙනහිර ඉන්න මන්ත්‍රීවරුන්ට විමධ්‍යගත මුදල් ප්‍රතිපාදන දුන්නා. ඒක දිස්ත්‍රික් ලේකම් කාර්යාලය හරහා ප්‍රාදේශීය ලේකම් කාර්යාලයෙන් ගියේ. මෙතන ඉන්න මන්ත්‍රීවරු ගොඩක් හම්බුණා. එතුමා අහනවා ශ්‍රීනේසන් මන්ත්‍රීතුමාට හම්බුණාද, සිරිනාත් ඩොක්ටර්ට හම්බුණාද කියලා මගේ දිස්ත්‍රික්කේ මගේ පක්ෂේ මන්ත්‍රීවරුන්ගෙන්. ඒ මන්ත්‍රීවරු පාර්ලිමේන්තුවේ හිටියේ නෑ ගිය පාර්ලිමේන්තුවේ මුදල් ලැබෙන්න. ඉතින් මේ රනිල් වික්‍රමසිංහ මට මුදල් දුන්නා කියලා කරපු ඒ පහත් චෝදනා. එතුමා ඇමතිවරයෙක්, එතුමා විමධ්‍යගත මුදල් කොහොමද කාලය අවසන් ගරු මන්ත්‍රීතුමා. ඔව්, අවසන් කරනවා. විමධ්‍යගත මුදල් භාවිත වෙන්නේ කොහොමද කියලා දන්නේ නෑ කියන එකම හාස්‍යයට කාරණයක්. ඒ වගේම තමයි අවසන් කරනවා. ඒ වගේම තමයි මම රාජපක්ෂලත් එක්ක. ඔව්, මම ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සංවිධායකවරයෙක් හැටියට හිටියා. ඒක මම පැහැදිලිව කියලා තියෙනවා. මම අවුරුදු 22 ගත වැරදි දේශපාලන තීන්දුවක්. ඒක පස්සේ කළා. මගේ දිස්ත්‍රික්කේ ජනතාව මට ඡන්ද දීලා තියෙනවා. හැබැයි මෙතුමාලා රවිරාජ් මන්ත්‍රීතුමාගේ නම සඳහන් කරා. රවිරාජ් මන්ත්‍රීතුමා මරන කොටත්. බිමල් රත්නායක ඇමතිතුමා ඇතුළු JVP එක මහින්ද රාජපක්ෂ මහත්තයත් එක්ක වැඩ කරේ. ඉතින් ඒක නිසා මේ කියන්න දේවල් නැතුව බංකොලොත් භාවයෙන් අපිට මඩ ගහන්න එපා. මම මගේ දිස්ත්‍රික්කයේ ඉහළින් දිනලා ආවේ. මින් ඉදිරියට එහෙම කියන්න ඕන නම් ගරු මුලසුනේ ඉන්න මන්ත්‍රීතුමනි, මේ ඇමතිවරුන්ගේ තාත්තලා රාජපක්ෂලාගේ ගණකාධිකම් කරන කට්ටියක් ඉන්නවා. අපිට ඒවත් කියන්න පුළුවන්. හැබැයි අපි ඒ පහත් තත්ත්වයට වැටිලා මඩ ගහන්නේ නෑ. එදා මට මේ සභාවේ මම නැති අවස්ථාවක කිව්වේ මගේ නම සඳහන් කරලා තිබ්බා නම් මේ කොනේ ඉන්න මන්ත්‍රීවරයා කියලා මට පැහැදිලිවම කිව්වේ. ඒක නිසා අපි පැහැදිලිවම පිරිසිදු දේශපාලනයක් කරන කණ්ඩායමක්. මගේ දිස්ත්‍රික්කේ මම දෙවරක් මගේ දිස්ත්‍රික්කේ මම ජයග්‍රහණය කරා. මේ ආව පාර අනුර කුමාර දිසානායක ජනාධිපතිතුමා මුළු ලංකාව දිනකොට මඩකලපුව දිස්ත්‍රික්කේ දින්නේ ඊළඟ තමිලස කච්චි පක්ෂේ. ඒකේ ප්‍රධානයෙන්ම 65,000ක මනාප ලැබුණේ මට. ඊළඟ එක්කෙනාට 21,000. ඒක නිසා මම චෝදනා කරේ ඇමතිවරයෙක් පිළිබඳ වංචා දූෂණ පිළිබඳ කිව්වා. ඒක ගැන පරීක්ෂණයක් පවත්වන එක වෙනුවට මෙහෙම පහත් මට්ටමේ මඩ ගැසීමට මේ ආණ්ඩුවේ ඉන්න BR ට වැටෙන්න එපා කියන එක මම මේ අවස්ථාවේ කියනවා. බොහොම ස්තුතියි..